රශ්මි ඉලෙක්ට්‍රෝ අපි අද ගෙනල්ලා තියෙන්නේ JKBMS. අපි මේ JKBMS එක ගැන කතා නොකර ඉමු. මොකද හැමදාම මං JKBMS ඔයගොල්ලන්ට පෙන්නනවනේ. අපි මේකේ මොඩල් නම්බර් එකෙන් මේකේ විස්තර හොයාගන්න විදිය ගැන වීඩියෝ එකක් අපි කළා. මම අද කියලා දෙන්න යන්නේ JKBMS කියන එකේ JK කියන අකුරු දෙකෙන් මොකද්ද කියවෙන්නේ? චින්කොන්. එතකොට BMS Battery Management System. BMS කියන්නේ Battery Management System. ජින්කොන් Battery Management System. JK නිෂ්පාදන ගොඩක් අපි ගාව තියෙනවා. Inverter BMS, normal BMS, display වර්ග, ඇක්සසරීස් රශ්මි ඉලෙක්ට්‍රෝ අපෙන් ගන්න පුළුවන්. JK inverter වලත් මොඩල් කිහිපයක් තියෙනවා. ප්‍රධාන වශයෙන් මොඩල් තුනක් තමයි වෙළඳ පොළේ වැඩිපුරම විකිණෙන්නේ. PB model BMS කියන්නේ ඉන්වර්ටර් BMS වලට. B model BMS කියන්නේ normal BMS වලට. BS model කියලත් ඉන්වර්ටර් BMS තියෙනවා. මේ මොඩල් වල වෙනස්කම් ගැන අපි ඉස්සරහට වීඩියෝ එකකින් කතා කරමු. ඔයාලා මේ වීඩියෝ එකට ඇත්තටම කැමති නම් well done කියලා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ලයික් එකක් දාලා ෂෙයා පාරකුත් දාගෙන යන්න. හෙටත් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක් වේවා.